සාදරයෙන් පිළිගන්නවා අදත්වා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අද කියලා දෙන්න යන්නේ වෙනද වගේම සුපිරි බිස්නස් එකක්. මේකටත් මාසෙකට ලක්ෂ ඉක්මවල ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් ව්‍යාපාරයක් සහ මේ දවස්වල ඉතාමත් ජනප්‍රිය ව්යාපාරයක් සහ මිනිස්සු කරන සහ සල්ලි අම්බ කරන්න සල්ලි මවන්න පුළුවන් බිස්නස් එකක් මේක. ඉතින් ඔක්කොටම කලින් කියන්න ඕන ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරලා notification all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයා කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. නැත්නම් ඒව ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. හරි. ඉතින් අද කියලා දෙන්න යන්නේ ස්ට්‍රීට් ෆුඩ්. ඔයාලා දන්නවා ඇති වීදි කෑම. එහෙමත් නැත්නම් වීදි කෑම කියලාත් කියනවා. වීදි කෑම බිස්නස් එකක් කොහොමද සාර්ථකව කරන්නේ, පටන් ගන්න සහ කරගෙන යන්නේ මොනවද ගැටලු ප්‍රශ්න සහ ඒ සියලුම දේවල් කතා කරනවා මේ වීඩියෝ එකෙන්. හරි. වීදි කෑම වලට ඉතාමත් ජනප්‍රිය තත්ත්වයක් ලංකාව පත් වෙලා තියෙනවා මේ දවස්වල. ඒ කියන්නේ මේ මෑතකදී ඉඳන් වීදි කෑම කියන concept එකේ ලංකාව හොඳ තැනක ඉන්නවා. සහ විදේශිකයන්තුත් මේ වීදි කෑම ලංකාවේ වීදි කෑම කන්න හරි ආසාවක් දක්වනවා සහ විදේශ විනිමය වුණත් ලංකාවට ගේන්න පුළුවන් වගේම ඕගොල්ලොන්ට දේශීය පාරිභෝගිකයන්ට වගේම විදේශීය පාරිභෝගිකයන්ටද මේ කෑම අලෙවි කරලා හොඳ ලාභයක් ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් ඔයා ඉස්සෙල්ලාම වීදි කෑම බිස්නස් එක එහෙම නැත්නම් ස්ට්‍රීට් ෆුඩ් බිස්නස් එක පටන් ගද්දී ඔයා තැනක් සුසු තැනක් හොයාගන්න ඕන. මේකට ඔයාට පොඩි ඒ කියන්නේ මේ මඩු කෑල්ල කියන්නේ හඩ් එකක් වගේ එකක් පොඩි ලස්සන ඩිසයින් කරලා කුලියට අරගෙන නැත්තම් වaalටම හඩ්ඩයක් තුයි මේ උඩට ටෙන්ට් එකක් මොකක් හරි ගහලා ලස්සනට හදාගන්න පුළුවන් නම් හොඳයි. ඒමත් බැරි කවුරු හරි ඉන්නවා නම් ගෙදර තමන්ගේ ඩීමෝ බට් එක නැත්තම් කුලියට ගත්ත ඩීමෝ බට් එක එමික ලස්සන ඩිසයින් කරලා හදාගන්න. ඒමත් එකක් නැත්තම් ඕගොල්ලෝගේ මොනවා හරි කාර් එකක් හරි මොනවා හරි තියෙනවා නම් ගෙදර ඒකේ පිටිපස්සේ ඉඩිකී අරගෙන උනත් මේ ස්ට්‍රීට් ෆුඩ් කියන concept එක කරගන්න පුළුවන්. ඉතින් අඩු වියදම් ඒ කියන්නේ ලොකු රෙස්ටුරන්ට් ගාලා හොටෙල් ගාලා ඒම එකක් ඕනේ නැහැ මේකෙදි. ඉතින් ඊටමත් මේ ලේසියෙන් මේ ව්‍යාපාරයට බහින්න පුළුවන් අතේ ඇති මුදලට. හරි. ඊට පස්සේ ස්ට්‍රීට් ෆුඩ් බිස්නස් එකට ඔයා පටන් ගන්නකොට හොඳ ස්ථානයක් තෝරගන්න ඕන. දෙවෙනියට ඔයා ස්ථානයක් තෝරගනිද්දී ඔයා දැකලා ඇති ස්ට්‍රීට් ෆුඩ් තියෙනවා. ඒ කියන්නේ පාර අයිනේ රැට තියෙනවා. මේක මේ දවල්ට කරන්න බෑ, රැට කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා 6ට විතර ටයිම් එක 6ට විතර ආම රෑ 12 මාර විතර වෙනකම් මේක බිස්නස් එක කරනවා. ඔයා මේකේ මේ තැනක් තෝරගන්න ඕන. ඔයා දැකලා තියෙ ස්ට්‍රීට් ෆුඩ් වලට වෙනම වෙන්නුණු ස්ථානයක් ඕගොල්ලෝ තෝරගන්න. එහෙම නැත්නම් එහෙම වෙනම වෙන්නුණු ස්ථානයක් ඕගොල්ලෝගේ පැත්තේ නැත්නම් පාක් එකක්, බීච් එකක්, එහෙම නැත්නම් සෙනග ගැවසෙන ස්ථානයක්, රවුමක්, ස්ටෑන්ඩ් එකක් ඉස්සරහා ඒ වගේ රාත්‍රියේදී සවස් කාලයේ ඉඳන් රාත්‍රී කාලය වෙනකන් සෙනග ගැවසෙන ඕනම ස්ථානයක ව්‍යාපාරය පටන් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඕගොල්ලොන්ට ඕගොල්ලෝ ඊට පස්සේ හිතා ගන්න ඕන මේ ස්ට්‍රීට් ෆුඩ් බිස්නස් එකේ නැත්නම් වීදි කෑම බිස්නස් එකේ ඕගොල්ලෝ මොනවද විකුණන්නේ කියලා. ඉතින් හැමදේම දාගන්න එපා ඉස්සරලාම. ඔයාලට පහසු, ඔයාලට සාදා ගැනීමට පහසු දේවල් දෙකක් හෝ තුනක් විතරක් මේ ස්ට්‍රීට් ෆුඩ් බිස්නස් එකේ නැත්නම් වීදි කෑම බිස්නස් එකේ ඔයාලා හදාගන්න. ඒක එතනම තියලා හදලා දෙනවා නම් ඒක වැඩිය හොඳයි. ඕගොල්ලෝ අම්ද්‍රව එහෙම කපන් ඇවිල්ලා එතනම තියලා හදලා දෙනවා නම් ඒක වැඩියම හොඳයි සහ වැඩිම බිස්නස් එකක් කෙරෙනවා. මොකද මිනිස්සුන්ට ඒ වලෙම උණුවෙන්ම කන්න පුළුවන් නිසා නීච්ච කෑම කනවට වැඩිය. හරි. ඉතින් අපි උදාහරණයක් විදිහට ඔයා කොත්තු, නූඩල්ස්, රයිස් කියන ඔය තුන තමයි ඉතින් ඊටමත් වේගයෙන් අලවි වෙන්නේ. ඔය තුන ඕගොල්ලෝ ලෑස්ති කරා කියමුකෝ එතන. ඉතින් ඕගොල්ලොන්ට පොඩි ගෑස් සිලින්ඩරයක් සහ ගෑස් ලිප් දෙකක් තියෙනවා නම් මේක ඇති. හොඳටම ඇති ගෑස් ලිප් දෙකක් තියෙනවා නම් එකකිනුත් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ නූඩල්ස් එකක් කිල්ලුවම අර මං කිව්ව විදිහට අමුද්‍රව්‍ය ටික ඔයගොල්ලෝ ලෑස්ති කරගෙන ආවට පස්සේ නූඩල්ස් එක දාලා දෙන්න තියෙන්නේ. පොඩි කප් එකකට දාලා දෙන්න. රයිස් එකක් කිල්ලුවත් පිගානකට දාලා ඒ විදිහට ඔයගොල්ලෝ හදාගන්න. ලස්සන ඩිසයින් එක ඩෙකොරේෂන් කරලා ලස්සනට කෑම එක උනත් ඇහැට ප්‍රියමනාපව දෙන්න පුළුවන් වෙන්න හදාගන්න. ඒ වගේම පොඩි ට්‍රිප්ස් එකක් කියන්නම්. ඔයාලා රයිස් එකක් එහෙම නැත්නම් කොත්තුවක් එයා ඉල්ලනවා නම් වෙන කඩවල වෙන තැන්වල, ඒ කියන්නේ ඕගොල්ලෝගේ නගර තැන්වල වෙන තැන්වල නැති මොකක් හරි විශේෂ දෙයක් ඔයා රයිස් එකට කරන්න. ඒ කියන්නේ දැන් මං උදාහරණයක් විදිහට කියන්න ඔයාට කොත්තුවක් එහෙම නැත්නම් නූඩල්ස් එකක් එහෙම රයිස් එකක් කවුරු හරි දාලා දෙන්න කිව්වොත් ඒකට
පොඩ අර මේ ඉස්සෙක් ග්‍රේවි එකක් විදියට හදලා ඒක ඉස්සෙක් ඒකට ෆ්‍රී දෙන්න. ඒ කියන්නේ ඒක ඉස්සට ඕගොල්ලෝ සල්ලි ගන්න එපා. ඒ සල්ලි ගන්න එපා කියන්නේ මේගොල්ලොන්ට කියන්න එපා ඉස්සටත් මෙහෙම ගාණක් ගන්නවා කියලා. ඒක ඔයාලා ෆ්‍රී දෙන්න. ඒකට කොස්ට් එක කොස්ට් එක ඔයාලා අල්ලන්න. මං කියන්නේ ෆ්‍රී දෙන්න කියලා. මේකට කොස්ට් එක අල්ලලා එයාට නොදැනුවත්ව ඒක එයාට විකුණ ගන්න. ඊට පස්සේ ඔයගොල්ලොන්ට ඒකෙනුත් ලාභයක් තියෙනවනේ. නැත්නම් සොසේජ් එකක් මොනවාද නූඩ්ල්ස් වලට එහෙම අයිටම් එකක් ඔයගොල්ලෝ හදාගන්න වෙන තැන්වල නැති ඔයාටම විශේෂයි. හරි. ඊට පස්සේ ඔයාලට කියන්නේ ඔයාලා හදන අම්ද්‍රව්‍ය ටිකට යන සල්ලි ඒ ටික විතරයි ඕන මේ ස්ට්‍රීට් ෆුඩ් බිස්නස් එක කරන්න. ඉතින් මං හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකෙන් මේ ව්‍යාපාර කටයුත්ත ගැන ඔයගොල්ලොන්ට කියුව එක. ඉතින් මොකක් හරි අපැහැදිලි දැනක් තියෙනවා නම් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා යටින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හම්බෙතුරු කට්ටියටම ජය වේවා බුදු සරණයි.